පොලිස් And you might get කියන්නේ burned. මොකක්ද කියලා මේ 2025 පහුවෙලා දැන් තියෙන 2026 මචං. හැබැයි Get too close, and you might get burned. මචං ඔයා විතරයි මං කියනවා මේ ඇනිමි Get too close, and you might get burned. 2026ට හරියන හොඳ ඇනිමි Get එකක් too කියලා. close, and you might get burned. අපේ වීඩියෝ එකට. මගේ පළවෙනි ඇනිමි එකට මං මේ ගැන නිර්දේශ කරනවා මචං. මේක බලන්න, මේකත් මරු මචං. සුපිරිම ෆයිටින් තියෙන 18 ප්ලස් වගේ ගැලපෙන්නේ. සුපිරිම ඇනිමි එකක් මචං මේ ඇනිමි එකත්. ඔයගොල්ලෝ බලන්න කියලා මං කියනවා. මේ ඇනිමි එක මචං සුපිරිම සීන් එකක් තියෙන හැබැයි මං මේකේ ස්ටෝරි එක කියන්නේ මල් අයට කරදරයක් වෙන හින්දා. එහෙනම් අපි යමු අපේ දෙවනි ඇනිමි එකට. මේ ඇනිමි එක නිර්දේශ කරනවා මචං මේක. ඒ වගේම ෆයිටින් සීන් තියෙන මොකක් හරි මේ ඇනිමි එක මචං මං බැලුවේ නෑ හින්දා මට විශ්වාස කරන්න බෑ මචං මේ ඇනිමි එක මට ඒ තරම් ෂුවර් එකකුත් නෑ. මං හිතනවා මේ ඇනිමි එක හොඳයි කියලා. ඒ නිසා ඔයගොල්ලෝ මං කියනවා මට එපිසෝඩ් 3ක් බලන්න. එපිසෝඩ් 3කට වඩා හොඳ නෑ වගේ හිතෙනවා නම් මචං ඔයගොල්ලෝ මේ ඇනිමි එක බැලීමෙන් වළකින්න. මොකද මටත් මේක නිර්දේශ කරන්න මචං ෂුවර් එකක් නෑ මේ ඇනිමි එක ගැන. නිසා අවසාන ඇනිමි එක මචං මේ ඇනිමි එක ඔයගොල්ලෝ මේ ඇනිමි එකත් බලලා නැත්නම් බලන්න මචං. මේකෙත් අමුතුම ස්ටෝරි එකක් තියෙන ඇනිමි එකක්. මං මේ ඇනිමි එක පොඩ්ඩක් බලලා තියෙන එපිසෝඩ් 5ක් මචං. මං ඒකින්ද මේක නිර්දේශ කරන මචං. සුපිරි ආතල් එකක් ගන්න පුළුවන් ඇනිමි එකක් කියලා ඔයගොල්ලෝ බලලා නැත්නම් බලන්න මචං. සුපිරිම සුපිරි ඇනිමි එකක්. ඉතින් රෙගියුලර් YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඒක සබ්ස්ක්‍රයිබ් කරගෙන එතකොට රෙගියුලර් YouTube channel එක ඔයගොල්ලෝ දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලෝගේ යාළුවෝ දන්නේ නැත්නම් ඒක යට ෂෙයා කරගෙන සහ ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, බෙල් එකට පයින් එකකුත් ගහන්න. එහෙනම් අදට අපි ගියා. ටාටා බයි.